සංචරණ සීමා ලිහිල් කිරීමත් සමග එළඹී පළමු පොහොය දිනේ වූ අද දිවයිනේ බොහෝ විහාරස්ථානවල ආගමික වැඩසටහන සංවිධානය කර තිබුණා. කොවිඩ් වසංගත තත්ත්වයේ බලපෑම හේතුවෙන් නිරෝධායන නීති අනුගමනය කරමින් බොහෝ දිනක් ආගමික වතාවත්වල නිරත වූ බව අප වාර්තාකරුවන් පවසනවා. කෙසේ වෙතත් ඇතම් විහාරස්ථාන අද දිනේදී පාළු ස්වභාවයක් ගෙන තිබුණා. මේ අතර විපක්ෂ නායක කාර්යාලයේදී සිරිසදහම් සිත ධර්මදේශනාව අද පෙරවරුවේ සංවිධානය කර තිබූ අතර මෙවර ධර්මදේශනාව පැවැත්වුවේ පූජ්‍ය හිඟුරේ පඤ්ඤාසේකර ස්වාමින් වහන්සේ විසින්. ශාසනික වශයෙන් වැදගත් සිද්ධි රාශියක් එකතු වෙච්ච උතුම් පුරපසල සම්ප්‍රේ දවසක්. මේ අතර රුහුණු මහා කතරගම දේවාලයේ ඇසළ පෙරහැර මංගල්‍යයේ 13 වන පෙරහැර ඊයේ රාත්‍රී වීදි සංචාරය කළා. අද රාත්‍රියේ අවසන් පෙරහැර කිරිවෙහෙර දක්වා ගමන් කර යලිත් දේවාල භූමියට පැමිණීමට නියමිතව තිබෙනවා. හෙට උදෑසන මණික්ගඟේ දිය කැපීමෙන් අනතුරුව රුහුණු මහා කතරගම දේවාලයේ ඇසළ පෙරහැර මංගල්‍යය නිමා වීමට නියමිතයි.